Hi, welcome to Chanketh Travels. ඉතින් අද ගෙනාවේ නිවාඩු දවසක ෂෝට් vlog එකක්. උදේට ඉස්කෝලේ යන්න අම්මලා හලිම අමාරුවෙන් ඇහැරවන චෝටි බබාලා නිවාඩු දවසට උදේ පාන්දරින්ම කිසිම කරදරයක් නැතුව නැගිටලා ගෙදර අයවත් ඇහැරවගෙන නටන කෝලම් ඕගොල්ලන්ගේ ගෙවල් වල තියෙනවද? මෙයා භාවනා කරනවද මන්ද? මම මේ හොරෙන් රෙකෝඩ් කරේ. මේ එහෙම දවසක් අම්මා තාම උයලා ඉවර නැහැ. දැන් ඔක්කොම වැඩ නවත්තලා මෙයාව හුරතල් කරන්න ඕනේ. එහෙම වෙලාවට අම්මා කරන්නේ පුටුවක් තියලා විටමින් D උදේ අවුවේ තියනවා කිව්වම ඔහොම වෙලා ටිකක් වෙලා ඉන්නවා. ඔන්න දැන් නම් ඉඳලා ඇති වෙලා. දැන් සැලුන් ටයිම්. ටීවී බැලුවම ඇස් වලට ටයර්ඩ් හින්දා ඔහොම ඉන්න කිව්වම තව ටිකක් වෙලා තියාගන්න පුළුවන්. තව ට්‍රික්ස් තියෙනවා අම්මගේ. රෙකෝඩ් කරන්න පුළුවන් වුණ වෙලාවක දාන්න. අදට ගිහින් එන්න බා.